Hello guys, මම ලක්මාල් මේ මගේ wife වත්සල. Hello. අපි ඉන්නේ ස්විට්සර්ලන්ඩ් වල. මේක තමයි අපේ YouTube channel එක Nomadic Lobsters. Known fact that lobsters fall in love and mate for life. You're my lobster. මේ channel එකේ mainly focus කරන්නේ traveling and hiking videos වලට. background එක ගැන කියනවා නම් මගේ ගොඩ කාලෙකින් ඉඳන් goal එකක් තියෙනවා. රටවල් 50කට travel කරන එක. රටවල් 50න් දැන් 31කට ගිහින් තියෙන්නේ. තව 19ක් ඉතුරුලා තියෙනවා. ඉතින් මේ අවුරුද්දේ ඉඳන් මගේ journey එකට මගේ wife වත්සල එකතු වුණා. මේ first vlog එකේ අපි යන්න හදන්නේ ස්විට්සර්ලන්ඩ් වල තියෙන ලස්සන තැනකට. top of Europe එහෙමත් නැත්නම් JUNGFRAUJOCH. JUNGFRAUJOCH කියලා කියන්නේ ස්විට්සර්ලන්ඩ් වල තියෙන ගොඩක් ලස්සන හිම වලින් වැහුණු තැන. ඒ වගේම මුළු යුරෝපෙම තියෙන highest railway station එක තියෙන්නේ JUNGFRAUJOCH වල. යුරෝපේ තියෙන දිගම glacier එක මෙතන ගොඩාක් ලස්සනට බලා ගන්න පුළුවන්. අපි අපේ ගමන පටන් ගත්තේ Grindelwald කියන mountain village එකේ. විනාඩි 30ක විතර ගමනකින් පස්සේ අපි ඊළඟට නැවතුනේ Kleine Scheidagg. Kleine Scheidagg කියලා කියන්නේ අයිග ලොබෝහොන් කියන කඳු වලට මැදි වුණු ලස්සන පුංචි village එකක්. ඒ වගේම මේ කඳු හයික් කරන hikers ලගේ starting point එක තමයි Kleine Scheidagg. ඊළඟ ට්‍රේන් එකට විනාඩි 40ක් විතර තිබුණු නිසා අපි village එක වටේට ටිකක් ඇවිදින්න හිතුවා. විලේජ් එක වටේට ඇවිදලා ෆොටෝස් ටිකක් එහෙම අරන් JUNGFRAUJOCH වලට යන ඊළඟ ට්‍රේන් එක ගන්න අපි අපව ස්ටේෂන් එකට ආවා. මේ ට්‍රේන් එක තියෙන්නේ පෑන් පෑට. ඒ නිසා ක්‍රවුඩ් එක ටිකක් වැඩි. කලින් සීට්ස් රිසර්ව් කරලා යන එක තමයි හොඳම ඔප්ෂන් එක. එහෙම නැති වුණොත් සීට්ස් නැති වෙන්න උනත් පුළුවන්. Kleine Scheidagg ඉඳන් JUNGFRAUJOCH වලට ට්‍රේන් එක යන්නේ කන්දක් ඇතුලෙන් හදපු උමගක. මේ උමග හදලා තියෙන්නේ දැනට අවුරුදු 100කට විතර කලින්. ට්‍රේන් එක කන්දක් ඇතුලෙන් ගියාට අයිස්මිය කියන ස්ටේෂන් එකේ විනාඩි 5කට විතර නවත්තනවා. මේ ස්ටේෂන් එකට ඇටච් කරලා වීවිං ප්ලැට්ෆෝම් එකක් හදලා තියෙනවා කන්ද ඇතුලේ ඉඳන්ම එළියේ තියෙන වීව් එක බලන්න. අයිස්මිය එහෙමත් නැත්නම් ලෝවර් ග්‍රින්ඩල්වෝල්ඩ් ග්ලැෂියර් එක මෙතන ඉඳන් ගොඩාක් ලස්සනට බලා ගන්න පුළුවන්. මෙතනින් පස්සේ ට්‍රේන් එක කෙලින්ම නැවතුවේ top of Europe building එකේ. JUNGFRAUJOCH වල top of Europe building එකේ බලන්න ගොඩක් තැන් තියෙනවා. Sphinx, Alpine Sensation, Ice Palace වගේ. building එකෙන් එළියට ගියාම Snow Fun Park, Monjo Hoot වගේ තැන් බලා ගන්න පුළුවන්. ඒ අතරින් අපි මුලින්ම ගියේ Sphinx කියන වීවිං ප්ලැට්ෆෝම් එක බලන්න. Sphinx වල වීව් එක හිතා ගන්නවත් බෑ මාරම ලස්සනයි. JUNGFRAUJOCH මොන්ච් වගේ මීටර් 4000ටත් වඩා උස කඳු වගේම ඇලෙක්ස් ග්ලැසියර් එකත් මෙතෙන්ට ගොඩාක් ලස්සනට පේනවා. මේ ග්ලැසියර් එක තමයි ස්විට්සර්ලන්ඩ් වල ඇල්ප්ස් වල ඒ වගේම මුළු යුරෝපෙම තියෙන දිගම ග්ලැසියර් එක. මේ ග්ලැසියර් එක දිගින් කිලෝමීටර් 23යි.
වීවින් ප්ලැට්ෆෝම් එකට පස්සේ අපි ඊළඟට ගියේ ස්නෝ ෆන් පාක් එකට. ස්නෝ ෆන් පාක් එකේ ගොඩාක් ඇක්ටිවිටීස් තියෙනවා. හයිකින්, ස්කීයින්, සිප් ලයින්ස් වගේම ස්ලෙජින් එහෙමත් තියෙනවා. අපි හිතුවා මොන්චුහූට් කියන තැනට තියෙන පොඩි හයික් එක කරන්න. මේ තමයි මගේ පළවෙනි ස්නෝ එක්ස්පීරියන්ස් එක. හිම එක්ක ටිකක් සෙල්ලම් කරන්නත් මං අමතක කළේ නෑ. මොන්චුහූට් කියන තැනට අපිට යන්න පැයකටත් වඩා වැඩි වෙලාවක් ගියත් අපිට වෙලාව යනවා නම් දැනුනේවත් නෑ. මොකද එතන තියෙන වීව් එක මාරම ලස්සනයි. මීටර් 4000කටත් වඩා උස කඳු අතරින් මෙහෙම ඇවිදින එක නම් වචනෙන් කියලා නිම කරන්න බැරි දෙයක්. ඒක විඳින්න ඕන ෆීලිං එකක්. ඔයාලට මෙතන පේන්නේ ජුන්ග්ෆ්‍රාව් කියන කන්දයි ටොප් ඔෆ් යුරෝප් බිල්ඩින් එකයි ඈතට පේන විදිහ. මේ ගමන යනකොට අපි දැක්ක අමුතුම දෙයක් තමයි ක්‍රෙවසස්. ක්‍රෙවස් එකක් කියලා කියන්නේ ග්ලැෂියර්ස් වල තියෙන ලොකු හිදැස්. හයිකින්, ස්කීයින් කරන කට්ටිය මේ වගේ තැන්වලට වැටිලා ජීවිතෙත් නැති කරගෙන තියෙනවා. මේ වගේ එකක් ළඟට දැකපු එකත් මාරම එක්ස්පීරියන්ස් එකක්. මේ ඔයාලා දකින්නේ මොන්ච් කියන මීටර් 4000ටත් වඩා උස කන්ද හයික් කරලා බැහැලා යන හයික කෙනෙක්. කොහොම හරි අන්තිමට අපි මොන්චුහූට් කියන තැනට ආවා. අපේ ෂෙඩියුල් එකත් එක්ක අපිට මෙතන වැඩි වෙලාවක් ගත කරන්න හම්බුනේ නැහැ. ඒ නිසා අපි ආපහු ඉක්මනින් ටොප් ඔෆ් යුරෝප් බිල්ඩින් එකට ගියා. ස්නෝ ෆන් පාක් එකෙන් පස්සේ අපි ඊළඟට ගියේ ඇල්පයින් සෙන්සේෂන් එකට. ඒක මීටර් 250ක් වගේ දිග කොරිඩෝ එකක්. හරියට පුංචි මියුසියම් එකක් වගේ. මේ රේල්වේ ස්ටේෂන් එකේ හිස්ටරි එක වගේම ගොඩක් දේවල් මෙතනින් ඉගෙන ගන්න පුළුවන්. මෙතනින් පස්සේ අපි ගියේ අයිස් පැලස් එකට. මෙතන අයිස් වලින් හදපු සත්තු, ස්ටැචුස් වගේ දේවල් දකින්න පුළුවන්. අයිස් පැලස් එකට ගිහින් එනකොට අපේ ඊළඟ ට්‍රේන් එකට වෙලාවත් හරි ගිහින් තිබුණේ. ඉතින් අපි ඉක්මනින් ස්ටේෂන් එකට ඇවිල්ලා ට්‍රේන් එකේ නැගලා ආපහු ග්‍රින්ඩල්වෝල්ඩ් වලට ගියා. ඉතින් ඔහොම තමයි අපේ ජුන්ග්ෆ්‍රා우ජොක් ට්‍රිප් එක ඉවරුනේ. අපි හිතනවා අපේ වීඩියෝ එක ඔයගොල්ලෝ එන්ජොයි කරා කියලා. ඉතින් මේ වගේ තවත් වීඩියෝස් බලන්න කැමති නම් අපිව ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. බයි.